ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ගෞරවනීය රාජ්‍ය සේවකයෙකු වන මම රාජකාරියේදී සමස්ත රාජ්‍ය සේවයේ ප්‍රගමනය වෙනුවෙන් මා තුළ වන අඩුපාඩු හා දුර්වලතා හඳුනාගෙන ආදර්ශයෙන් වෙනස් වීමටත් ඒ අනුව රාජකාරී පරිසරය හා සමාජයේ සුපිරි පන් වෙනසක් සිදු කිරීමටත් පෞද්ගලික ලාභ ප්‍රයෝජනවලට වඩා සෑම විටම පොදු මහජන යහපතට ප්‍රමුඛතාව ලබා දෙන බවටත් කිසිදු බාහිර අධීක්ෂණයකින් තොරව වුවද මාගේ හෘද සාක්ෂියට එකඟව ස්වයං පාලනයකින් යුතුව සෑම විටම නිවැරදි සහ සදාචාරාත්මක දේ පමණක් සිදු කරන බවටත් රාජ්‍ය සේවයේ පදනම වන පාරදෘශ්‍යභාවය, වගවීම, මූල්‍ය විනය සහ නීතියට ගරු කිරීම යන වටිනාකම් දෛනික රාජකාරිවලදී අනුගමනය කරන බවටත් රාජ්‍ය පරිපාලන පද්ධතියෙන් අල්ලස, දූෂණය, නාස්තිය, බැඳියාවන් අතර ගැටුම්, ඥාති සංග්‍රහය සහ අකාර්යක්ෂමතාවය සහ මුලින්ම තුරන් කිරීම වෙනුවෙන් කැපවන බවටත් මා වෙත පැමිණෙන සෑම සේවාලාභියෙකුටම කිසිදු භේදයකින් තොරව සමානාත්මතාවෙන් සහ කාරුණිකව සේවයට බැඳී සිටින බවටත් සුපිළිපන් සංස්කෘතියක් ග්‍රීන් ශ්‍රී ලංකාවක් උදෙසා වන ජාතික මෙහෙයුමට මාගේ උපරිම දායකත්වය ලබා දෙන බවටත් මෙයින් ප්‍රතිඥා දෙමු.